හායි කොහොමද? අද පාන් පිටි වලින් කිරි අලුව හදන්න යන්නේ. එන මාත් එක්ක මේ පැත්තට අපි වැඩේ පටන් ගමු. මම මුලින්ම වාජනයක් ලිපේ තියලා ඒකට සීනි ග්‍රෑම් 250ක් එකතු කරනවා. දැන් ඒකට මම ෆ්‍රෙෂ් මිල්ක් වලින් අඩු කෝප්පයක් එකතු කරලා මේ පැණි එක උණු කරගන්නවා. මම මේකට ලුණු කුඩු තේ හැඳි භාගයක් එකතු කරනවා. ඒ ටික මගේ වීඩියෝ වෙලා නැහැ. ඒ නිසා ඔයාලා ලුණු කුඩු තේ හැඳි භාගයක් විතර එකතු කරගන්න. දැන් මම මේකට වැල්ල තේ හැඳකුත් එකතු කරනවා. මේකට අපිට එනසල් මාදුරු වගේ බෙදලා කුඩු කරලා එකතු කරන්නත් පුළුවන්. මම කැමති නැති නිසා එකතු කළේ නැහැ. හරි, දැන් අපේ පැණි එකේ පදම ඇවිල්ලා තියෙන්නේ. මේ බලන්න හැන්දෙන් මෙහෙම නූලක් වගේ වැක්කිරෙනවා නම් පදම හරි. අපිට මෙන්න මේ විදිහටත් පදම හරිද කියලා බලා ගන්න පුළුවන්. ඊළඟට මම පාන් පිටි ටික බෙද ගන්න හදන්නේ. මම මෙතන පාන් පිටි ග්‍රෑම් 275ක් අරගෙන තියෙනවා. මේ ටික දැන් අපි හොඳට බෙදගමු. මතක ඇතුව ලිපේ ගින්දර අඩුම මට්ටමේ තියාගෙන තමයි අපි පිටි ටික බෙදගන්නේ. දැන් මෙහෙම ඇඟිලි දෙකෙන් අල්ලලා බලද්දී පිටි ටික ගොරෝසුට වගේ අහුවෙනවා නම් පිටි ටික බෙදිලා ඇති. ඊට පස්සේ මම පිටි ටිකක් අයින් කරලා පැත්තකින් තියාගන්නවා අපේ ට්‍රේ එකට තියා ගන්න. දැන් අපි හදාගත්ත පැණි එකෙන් ටික ටික මේකට එකතු කරලා කලවම් කරගමු. ඔයාලා කැමති නම් මේකට කජු ටිකක් එකතු කරගන්නත් පුළුවන්. මේ වෙලාවේදී මම බටර් මේසැනි දෙකකුත් එකතු කරනවා. දැන් මේ ටික හොඳට කලවම් කරගමු. මේ මිශ්‍රණය හයි වෙනවා වගේ නම් මද රසන උණුතුරු ටිකක් ඉහලා කලවම් කරගන්න. ඊළඟට මම මේ වගේ ට්‍රේ එකකට අපි කලින් අයින් කරගත්ත පිටි එකෙන් ටිකක් ඉහලා අපේ අලුව මිශ්‍රණය මේ වගේ දාගෙන තුනී කරගන්නවා. දැන් අපි කැට කපා ගමු. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ කිරි අලුව එක. මේක හරිම රසයි. ඔයාලත් හදලා බලලා කමෙන්ට් එකක් දාන්න. මගේ වීඩියෝ එක හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මගේ YouTube channel එක subscribe කරන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. අපි නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.